අප මෙලොවට බිහි කළ ආදරණීය දෙමාපියන්ට අපහට ශිල්ප ඥානය ලබා දුන් අපගේ ආදරණීය ගුරු භවතුන්ට සදා নমස්කාරය වේවා අයබවන් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම කෙනෙකු පරාජය කරවීම පහසු කාර්යයක් නමුත් අපහසුම කාර තමයි කෙනෙකු ජයග්‍රහණය කරවීම මේ ලෝක ප්‍රසිද්ධ විද්වතෙකු වන අබ්දුල් කලාම් මහතාගේ ප්‍රකාශයක් ඒ අනුව ජයග්‍රහණයේ අපේක්ෂාවෙන්ම මේ ඇරෙන්නේ එදා මෙදා තුල ශ්‍රී ලාංකීය දූපුතුන්ගේ නැන පහන් දල්වන්නටත් දැනුමින් කිරුළු පරඳින්නටත් DSI සුපර් ස්පෝට් අනුග්‍රහයෙන් ස්වාධීන රූපවාහිනී සේවය ගෙනෙනු ලබන DSI සුපර් ස්පෝට් දැනුමයි වාසනාවයි දකුණුලක විශිෂ්ට පාසලක් වන මොදරවාන ජාතික පාසල් ප්‍රධාන ශ්‍රවණාගාරයේ පරිශ්‍රයේ සිට සජීවීව පටිගත කරනු ලබන මෙම වැඩසටහන සඳහා සපැමිණි වලස් මුල්ල කලාප අධ්‍යාපන කාර්යාලයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා ඉසංකා ශර්මිලා කෙහෙල් බැද්ද මැතිණියනි ඔබතුමියවත් DSI ආයතනය වෙනුවෙන් D Samson සහ පුත්‍ර පුත්කලික සමාගමේ ප්‍රදර්ශනාගාර කළමනාකාර කමල් නේරංජන් මැතිතුමනි ඔබතුමන්වත් DSI ආයතනය වෙනුවෙන් D Samson සහ පුත්‍ර පුත්කලික සමාගමේ ප්‍රදර්ශනාගාර කළමනාකාර ජයන්ත ඒකනායක මැතිතුමනි ඔබතුමන්වත් අද දින තරඟ වදින කැලෑදෙණිය කනිෂ්ඨ විද්‍යාලයේ ගරු විදුහල්පති S ගමගේ මැතිතුමනි ඔබතුමන්වත් අබකොළවැව කනිෂ්ඨ විද්‍යාලයේ ගරු විදුහල්පති WATS චන්ද්‍රරත්න මැතිතුමනි ඔබතුමන්වත් පැමිණ සිටින සියලුම නියෝජ්‍ය විදුහල්පතිවරුත් ගුරු මෑණිවරුත් පියවරුත් සහෝදර ඔබ සැමත් සාදරයෙන් පිළිගොන් ලබනවා අද දින තරඟ වදින කැරෑදෙණිය සහ අබකොළවැව යන පාසල් ද්විතයේම සහෝදර සහෝදරියන්ට මාගේ සුබපැතුම් එක් කරමින් මෙම් වැඩසටහන සුපුරුදු පරිදි ඉදිරියට මෙහෙවීම සඳහා මාගේ මේ ගෞරවනීය ඇරයුම DSI සුපර් ස්පෝට් දැනුමයි වාසනාවයි වැඩසටහනේ නිර්මාතෘ ප්‍රවීණ මාධ්‍යවේදී මාධ්‍ය විභූෂණ ගුණසේකර කේ පත්‍රණ මැතිතුමනි ඔබටයි देशी अभिमान लोकटगन DSI सूपर स्पोर्ट्स इद्रिपत्न धनमय वासन अपसूदान अद अपे विनिश्चय मान्योपुरुनादेन दकुन पल अध्यापन दिपात सहकार अध्यापन अध्यक्ष दुरंधर धनमय वासन मालावे दकुन पला संबंधिकारक अपहित यूके तिलक मन पद्मलाल मेतुमा योग श्री जयवतपुर विश्वविद्यालय सिंगल हा जनसन्निवेद अर्दिनांशे ज्येष्ठ कथिकाचार्य सुनील दयारंगल मत्तुमा इवगम डी संत सहपुत्र समाज में कलाप कलमना कर तनपत रोशन अमरवीर मत्तुमा अपे विनिश्चय मल नियोजन करण हेमनम अल तरंग खंडा में देखा बलमु मगे दकुन पसिटिन्ने कराधनीय कनिष्ठ विद्यालय मगे वम पसिटिन्ने अमकुल वेव कनिष्ठ विद्यालय खंडाय मत अपे खंडाय देखट शुभ पत्र सूदान पलमेम कराधनीय कनिष्ठ विद्यालय संदी नवोद्या दुर्डबिन पलमिनी अदिरे पलविन प्रश्न देख सीबस लकरेहि सीबस लकरेहि खतुवरया कौरुंद पासन काश्यप राजतुमा तैकु सहक तिबिनो दांडीन अभासलमेवन राजतुमा अभासलमेवन राजतुमा देविनी प्रश्न भाषा पेरमुन नाम देशपालन पक्षक पीटू देशपालन नायक कौरुंद भाषा पेरमुन नमीन देशपालन पक्षक पीटू नायक कौरुंद विजयानंद आचार्य विजयानंद दहनायक मेतुमा अंबकोल कनस विद्यालय पवित्र हंसनी गुण सिंह दूट लबिन पलम पास दिख बुत्सरणि कतुवर कौरुंद विद्या चक्रवर्ती ओ विद्या चक्रवर्ती देवी प्रश्न एक समाजवादी नम देशपालन पक्ष पीटू देशपालन नायक कौरुंद कोलियनार्ड सिल्वा ताई कुछ सहक्ति बिनो अन्ना पेरेरा एसए विक्रम सिंह मत्तुमा एसए विक्रम सिंह मत्तुमा कराधनीय कनिष्ठ विद्यालय चेहान रण सिंह उतारे लबिन पलवेनी अतिरे पलवेनी प्रश्न देख इराके इराके अगनुवर कुमक्त इराके अगनुवर कुमक्त बैगडैड देवनी प्रश्न
महा पराक्रम भाव रजतमागे पियागे नम कुमते मानाभरण कुमार मानाभरण कुमार अबकुल कनिष्ठ विद्यालय निर्दि उपेक्षा दूट लबेन पलमु प्रश्न देख इराने अगनुवर कुमते इराने औट इरान महापराक्रम भाव रजतमागे मावगे नमकु मागते मावगे रत्नावली कुमारिया रत्नावली कुमारिया केरा देनिया कनिष्ठ विद्यालय निमासी संधमाली दूर लाभी ने पालमो प्रस्त देख आदम मेवी में नाम सितु हम अंधुन लाभी एक हाउरुन निसिंदे माइकल एंजेलो विसिं ओ माइकल एंजेलो विसिं माडुक सासिक याना देवी औरु जनाप्रिय वसितिये कुमन शिष्टाचार समय दी दे इंदु निम्न शिष्टाचारे तवे कुसायक ते बिना मेसोपोटामिया अनु ओ पिलतुर हरे लाकुन ना बिना अभी ऐटा यूप्रेटिस ऐगीस के लत किए नोने हरे मिलेंगे ते अंबकोले वावे कनिष्ठ विद्यालय निरक्षी निदर्शा मेने दुवटे ला बिना पालेविनी अधीरे पालेविनी प्रास्त देगा लोक प्रकट मोनालिसा चित्रे कहाँ गए सितु मागते लियोनार्डो डा विंची माता के लियोनार्डो डा विंची मित्रा देवी प्रश्न होरस्सा ओसिरिस याना देवी औरो जनप्रिय सिटी कुमन शिष्टाचार समय दी दे नाइल निम्न शिष्टाचारे ओ नाइल निम्न शिष्टाचारे अभी जो पिते दंग खाता कर मने दे අපිත් කතා කරනවා මිනිස්සුත් අහගෙන ඉන්නවා නමුත් පිළිගන්න අයත් අඩුයි නේ කොහොමනම් අපි කතා කරලා හදමු නේද රයිට් මෙන්න පළවෙනි අවස්ථාව කැරදෙනිය කනිෂ්ඨ විද්‍යාලයටයි සඳිරි නමුත්‍යයි කතා කරන්නේ අවසරයි මහ මුහුදු තරණයට ඔරුවට හබලක් අවශ්‍ය වන්නාසේම අධ්‍යාපනය නැමැති ඔරුවට සාර ධර්ම නැමැති හබල අවශ්‍ය වනුයේ සාර ධර්ම වලින් තොර අධ්‍යාපනයක් නොමැති නිසායි මිනිසුන් එකිනෙකා සාමකාමීත්වයට පොළඹ වෙන යහගුණ වඩන ධාර්මික සිරිත් සාර ධර්ම ලෙස හඳුන්වන්න පුළුවන් අතීත ලාංකිකය සාර ධර්ම සුරකමින් යහපත් ජීවිත ගත කළත් වර්තමාන මිනිසා තුලින් නම් එවැන්නක් පෙනෙන්නේ නැහැ බුදුන් තුන් වරක් වැඩම කළ අපේ රටට මේ මොකද උනේ තාත්තා දුව දූෂණය කරන හයක් හතරක් නොතේරෙන කුඩා දරුවන් විනාශ රටක් මේ දරුවන් මතට ඇබ්බැහි වෙලා තුට්ටු දෙකට මිනී මරණ තරමටම මිනිස්සුන්ට මනුස්සකම් අමතක වෙලා කෝ සාර ධර්ම මතක තබා ගන්න මේ යන විදියට ඔබේ දරුවන්ගේ ජීවිත දෙඩි අවදානමක බව එසේනම් මිනිස් හදවත් තුලින් නැසී ගිය සාර ධර්ම යලි මිනිස් හදවත් තුලින්ම එළියට ගන්න කාලයයි මේ කිසිවක ඇලි ගැලි ජීවත් නොවන්න හොඳයි පුතේ මීළඟට ශේහන් රණසිංහ පුතයි කතා කරන්න අවසරයි වර්තමානයේ ඇති ප්‍රධාන ගැටලුවක් විදියට රියානතුරු දක්වන්න පුළුවන් රියානතුරු හේතුවෙන් වසරකට ලෝකයේ පුද්ගලයන් මිලියන 1.3ක් පමණ මිය යන අතර ශ්‍රී ලංකාවේ වසරකට පුද්ගලයන් 3000ක් පමණ මිය යනවා. එමෙන්ම ශ්‍රී ලංකාවේ දිනකට රියානතුරු හේතුවෙන් නවම් මාසයෙන් පුද්ගලයන් 8ක්වත් මිය යනවා. මේ ඉතා අවාසනාවන්තදායක තත්ත්වයක්. රියානතුරු හේතුවෙන් සිදුවන හානිය නම් සුළුපටු නොවේ. රියානතුරු හේතුවෙන් වසරකට රෝගීන් වෙනුවෙන් රුපියල් බිලියන 5ක් තරම් වූ විශාල මුදලක් වැය කරනවා. මේ රටක ආර්ථිකයට මෙන්ම රටක සංවර්ධනයට බලපාන සාධකයක් ක්‍රියානතුරු හේතුවෙන් මිය යන්නේ රටක තරුණ පරපුරයි. මෙයද රටක සංවර්ධනයට විශාල වශයෙන් බලපානවා. මේ රියානතුරු සඳහා හේතු කුමක්ද? රියානතුරු සඳහා අධික වේගයත් රියදුරන්ගේ නොසලකිලිමත් බවත් හේතු වෙනවා. එමෙන්නම පදිකයන්ගේ නොසලකිලිමත් බවත් හේතු වෙනවා. ස්තුතියි. මේලඟ අවස්ථාව නිමාසි සඳමාලි දුවයි. අවසරයි. ගුණදාන් වලින් පිරිහුණු සමාජයක් දුරාචාරකම් බහුල සමාජයක් ලෙස හඳුන්වන්න පුළුවන්. අද එවැනි දූෂිත සමාජයකට අඩිතාලම දාන්නේ මාත්‍රාවයයි. ඔබ දන්නවා අද වීට අපේම පාසල් සහෝදර සහෝදරියන්ද මේ මාත්‍රක්සාඩ බිලි වෙලා ඉවරයි. ඉතින් මේ මාත්‍රාව ඇත්තටම අපේ ආර්ථික වගේම කායික මානසික සෞඛ්‍යට දුර්දැඩි ලෙස බලපෑම් කරනවා. ඒ නිසා මේ මාත්‍රාව ව්‍යාප්තිය නවත්තන්න අපේ රටේ රජයේ ප්‍රධාන වශයෙන් මැදිහත් වෙන්න ඕන. මේ සඳහා මාත්‍රාව පිළිබඳ දැනු නීති පනවන්න පුළුවන්. මද්රාය වෙළඳස්ථාන සීමා කරලා ඒවායි ආකර්ෂණීය ප්‍රතිරූපය විනාශ කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි තවදුරටත් මේ විනාශකාරී මද්රාය අපේ රටට ඇතුළු වීම සම්පූර්ණයෙන්ම වළක්වන්න ඕන. තවදුරටත් මේ ආකාරයෙන් මේ උවදුර නවත්වන්න අපේ රටේ රජයේ ක්‍රියාමාර්ග නොගත්ොත් නුදුරේදී ඉන්දිය සාගරේ මුද ඇටිය වූ ශ්‍රී ලංකාව බේබද්දන්ගේ පාරාදීසයක් වෙනවා අනිවාර්යයි. ස්තුතියි. මීළඟ අවස්ථාව අම්බකොළ කනිෂ්ඨ විද්‍යාලයටයි. මෙන්න ඔබේ අවස්ථාව පවිත්‍ර හංසනී ගණු සිංහ දුවයි කතා කරන්නේ අවසරයි සාමකාමී පහන්සි තුලි පුරවගත් මිනිස් සමාජයේද
සංවර්ධනය එක්කවන්නේ නිර්හයාසෙන් සාමය සහජීවනය කියන්නේ මොකද්ද සාමය සහජීවනය කියන්නේ අප ජීවත්වන සමාජය තුළ අන්න සමගිය ප්‍රදරි කරගෙන සහයෝගයෙන් ජීවත් වීමයි මානව වර්ගය ලේමස් අරණ හරින් හැදී වැඩි බව පසක් කොටගෙන අන්න ජාතීන්ට ගරු කරමින් කටයුතු කරනවා නම් සාමය රජන බව නොඅනුමානයි මොහොතක් සිටින පළවෙනි හා දෙවන ලෝක යුද්ධ රුසියා හා යුක්‍රේන යුද්ධ ශ්‍රී ලංකාවේ 30 අවුරුදු එල්ටීටී යුද්ධය වැනි යුද්ධකාමී වාතාවරණයේ පැවති සමය තුළ කෙතරම් මිනිසුන්ට දුක් ගැට විඳීමට සිදු වුවාද හිමුවාන හිමුවේ විශාල ලෙස ජීවිත හානි දේපල හානි වැනි විනාශකාරී දේවල් මේ තත්ත්වය හමු වීමට අපේ प्रधान बलपैते भौतिक संवर्धने पसयान मिनसुंगे बलकाम धन तन्हा कुलासा पेहदरी आगम मत तमंगे आकल हितन पतन विधि विनस्कूति අවසරයි ලංකාවේ සිටින කාන්තාවනතුළු ගොඩක් දෙනා රැකියාවල නිරත වෙනවා. ඒ වගේම අද වර්තමානයේ සිටින ගොඩක් දෙනා රැකියා සඳහා විදේශගත වෙනවා. එයින් 48%ක් කාන්තාවන් වන අතර ඔවුන්ගේ 85%ක් විදේශ ගෘහසේ සඳහා විදේශගත වෙනවා. නමුත් අද වර්තමානයේ වන විට බොහෝ දෙනා විදේශගත වෙන්නේ නීති විරෝධීව. ඔවුන්ගේ පෞලිය ආර්ථික ගැටලු හේතුවෙන් ඔවුන් මෙලෙස විදේශගත වුණාට නීති විරෝධී විදේශගත වීමෙන් ඔවුන්ට රට ආරක්ෂා නැති වෙන්න පුළුවන්. ඒ වගේම ඔවුන්ට යම් කිසි කරදරයක් වුණාට පස්සේ ඔවුන්ගේ මෙරට පෞලිය ඇදුණුවත් කිරීමටත් නොහැකි වෙනවා. ඒ වගේම ඔවුන් පිළිබඳ තොරතුරු එරට තානාපති කාර්යාලයේ සඳහන් වෙන්නේ. ඔවුන්ගේ සේවා කාලය තුළ සිදුවන කරදර හිරිහැර කායික මානසික පීඩා මෙන්ම වැටුප් ලබා නොදීමකදී වන්දියක් ලබා ගැනීමටත් නොහැකි වෙනවා. ඒ නිසා විදේශගත වන සියලු දෙනා රජයේ විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි වෙලා එයින් ලබා දෙන පුහුණුව නිසි ලෙස ලබාගෙන නීති රීති වලට අනුගතව විදේශගත වන ලෙස ඉල්ලා සිටිනවා. ස්තුතියි. මිලංග අවස්ථා නිරක්ෂේ නිදර්ශාදුවටයි අවසරයි දිනු වෙමින් පවතින රටවල අලුත් ආර්ථික අපේක්ෂාවන් ජනිතකල කර්මාන්තයක් ලෙස සංචාරක කර්මාන්තය හඳුන්වන්න පුළුවන් ලෝකයේ සුදුසුම සංචාර ගමනාන්තය මේ රටවල් 24 රට වර්තමානයේ ශ්‍රී ලංකාව පත්වීමත් එක්ක ශ්‍රී ලංකාව සංචාරක ආකර්ෂණයේ ඉහළම දිනා ගන්නට සමත් වුණා මේ ගත වූ මාස 12ක කාලය තුළදී ලංකාවට පැමිණි සංචාරකින් සංඛ්‍යාව 719,978ක් වීම ඊට ප්‍රධානතම නිදසුන වෙනවා රට සංවර්ධනය කරා යන ගමනට අවශ්‍ය විදේශ විනිමය උපයාස අපයා දෙන සංචාරක කර්මාන්තය රටේ ආර්ථිකය සඳහා බෙහෙවින් උපකාරී වෙනවා රට ආර්ථික වශයෙන් සමෘද්ධිමත් වීම රටේ ජනතාවට දායක වන්නාසේ මේ රටේ රුම සංස්කෘතිය රැකගැනීම එම ජනතාවට වැදගත් වෙනවා. නමුත් වර්තමාන ශ්‍රී ලංකාවේ සංචාර කර්මාන්තය නිසා වෙනම රටේ සංස්කෘතියට බලපෑම් ඇති වෙලා. මේ නිසා වෙනම රටේ ජනතාව සතු උදාර සංස්කෘතිකාංග රැකගෙන ඉරිම මෙරට සංචාර කර්මාන්තය නගා සිටවන්න ඕන. මෙරට ජනතාව සතු උදාර සංස්කෘතිකාංග රැකගෙන ඉරිම මෙරට ජනතාවගේ සමාජ පරිසරයේ සංස්කෘතික පරිසරයේ ගැළපෙන දේශීය සભ્યත්වය ආරක්ෂා කරගෙන වැඩි පිළිවෙලක් අනුගමනය කරමු. මෙයයි ඇත්ත තත්ත්වය. මෙයයි ප්‍රශ්න වලට විසඳුම් අපේ දරුවන්ට හොඳට ඒක තේරෙනවා ඒක පිළිගන්න ඒක පිළිපදින්න එවිට ඒ දරුවෝ බලාපොරොත්තු වෙන ලෝකේ කරා අපිට යන්න පුළුවන් අපේ දරුවන්ට ඔබෙන් හොඳත් ප්‍රසන්නාදයක් දේශේ අභිමානයේ ලෝකෙට ගෙන ගිය TSS සුපර් ස්පෝර්ට්ස් ඉදිරිපත් කරන දැනුමයි වාසනාවට සටහන තුන් අපි සූදානම් කඩින් ප්‍රශ්න කරා යමු යන්න මෙන්න පළවෙනි කඩින් ප්‍රශ්නය කෑරදෙනිය කනිෂ්ඨ විද්‍යාලයටයි මෙන්න ඔබට හිමි කඩින් ප්‍රශ්නේ සාකච්ඡා කරලා පිළිතුරු සපයන භික්ෂුණී ශාසනයේ අභිඥානලාභී භික්ෂුණීන් අතර අග්‍රස්ථානයේ ලැබුවේ කවුරුන්ද? යශෝදරා මහරහතන් වහන්සේ. ඔව්. ඔබට ලකුණු ලැබෙනවා. නැවතත් උඹිරටයි අමකොළඹ කනිෂ්ඨ විද්‍යාලයටයි මෙන්න ඔබට හිමි කඩින් ප්‍රශ්නේ. පැවිදි වීම සඳහා අස්තගරුක ධර්ම පිළිපැදිය යුතු බව බුදුන් වහන්සේ දේශනා කළේ කවුරුන්ටද? මහා ප්‍රජාපති ගෞතමී දේවීන්ට. ඔව් මහා ප්‍රජාපති ගෞතමී දේවියට. කැරැතනිය කනිෂ්ඨ විද්‍යාලයට මේ කඩින් ප්‍රශ්න. මෙරට අභ්‍යන්තර භාණ්ඩ ප්‍රවාහණය සඳහා ලන්දේසින් ඉදිකළ ඇල මාර්ගය කුමක්ද? හැමිල්ටන් ඇල. හැමිල්ටන් ඇල. අමකොළොව කනිෂ්ඨ විද්‍යාලයට මේ කඩින් ප්‍රශ්නේ මෙතෙත් ලන්දේසි උසාවි පද්ධතියේ ඉහළම උසාවිය ඌයේ කුමන උසාවියද? රාඩ් වෑන් ජස්ටර්. ඔව් පිළිතුර හරි ලකුණු. කරදෙනිය කනිෂ්ඨ විද්‍යාලයටයි මේ කඩින් ප්‍රශ්නේ. අමාවැස්ස. අමාවැස්ස නවකතාවේ රචකයා කවුරුන්ද? ගුණදා සම්රසේකර මහතා. අපි ඒ පස්සේ මුකොන්න අඹකොළ කනිෂ්ඨ විද්‍යාලයට. මාටින් වික්‍රමසිංහ මහතා. ජයසේන ජයකොඩි මැතිතුමා. ජයසේන ජයකොඩි මැතිතුමා. නැවතත් ඔපිරිතමයි අවස්ථාව මෙන්න ඔබට හිමි කඩින් ප්‍රශ්නේ. කැලෑහඳ. කැලෑහඳ නවකතාවේ රචකයාගේ නම කුමක්ද? ඩබ්ලිව් සිල්වා මහතා. ඔව් ඩබ්ලිව් සිල්වා මහතා.
හොඳයි අද තරඟයට සහභාගී වූ කණ්ඩායම් දෙකට අපි ප්‍රශ්න යොමු කරා අපි දැන් බලමු ලකුණු තත්ත්වය කෙසේද කියලා හැම වැදගත් පියවරකටම DSI DSI සුපර් ස්පෝට් අනුග්‍රහයෙන් දකුණු පළාතේ වලස් මුල්ල අධ්‍යාපන කලාපයේ කැරෑදෙනිය කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායම සහ අඹකොළවැව කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායම අතරෙහි අද දවසේ පැවැත්වුණු දැනුමයි වාසනාවයි දෙවන වටේ තරඟයේ ප්‍රතිඵල ඔබ වෙත ඉදිරිපත් කරන්න අප සූදානම් වන්නේ අද කැරෑදෙනිය කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරමින් මෙම තරඟයට සහභාගී වූ සඳලී නවෝද්‍යා ලකුණු 8ක් ලබාගෙන තිබෙනවා ශෙහානි රණසිංහ ලකුණු 16ක් ලබාගෙන තිබෙනවා හිමාශි සඳමාලි ලකුණු 27ක් ලබාගෙන තිබෙනවා මේ අනුව කැරෑදෙනිය කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායම මුළු ලකුණු 51ක් ලබාගෙන තිබෙනවා අඹකොළවැව කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායම නියෝජනය කරමින් අද දවසේ දැනුමයි වාසනාවයි දෙවන වටේ තරඟයට සහභාගී වූ පවිත්‍රා හංසනී ගුණසිංහ ලකුණු 26ක් ලබාගෙන තිබෙනවා නිර්දි උපේක්ෂා ලකුණු 37ක් ලබාගෙන තිබෙනවා නිරක්ෂි නිදර්ශා ලකුණු 37ක් ලබාගෙන තිබෙනවා මේ අනුව අඹකොළවැව කනිෂ්ඨ විද්‍යාලීය කණ්ඩායම මුළු ලකුණු 100ක් ලබා ගනිමින් ඊළඟ තරඟ වටය සඳහා සුසුකම් ලබා ගන්නවා මේ අනුව අද අපේ තරඟයේ ප්‍රධාන ආරාධිත අමුත්තන් වූ වලස්මුල්ල කලාප අධ්‍යාපන කාර්යාලයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා ඉසංකා ශර්මිලා කෙහෙල් බද්දමැතිනියට ඒ වගේම ඩිසෙන් සසපුත්ත සමාගමේ ප්‍රදර්ශනාකාර කල්මනාකාර ජයන්ත ඒකනායක මැතිතුමාටත් අපේ ගෞරවනීය ආරාධනාව මෙම ස්ථානයේ සහභාගී වෙන්න මා පළමුවෙන් ආරාධනා කරනවා වලස්මුල කලාප අධ්‍යාපන කාර්යාලයේ සහකාර අධ්‍යාපන අධ්‍යක්ෂිකා ඉසංකා ශර්මිලා කෙහෙල් බද්දමැතිනියට අද අපේ තරගයේ නිවර්තන කැරදෙනිය කනිෂ්ඨ විද්‍යාලය නියමිත සහතිකපත් පිරිනමන ලෙස රාජ විරාජ විනාදරුවන් කැල प्रदर्शनागार कल्मनाकार जयंत एकनायक යෝගෙන් දවසේ හොඳම කතාව කරමින් ජයග්‍රහණය හිමි කරගෙන තිබෙන්නේ කැරදෙනිය කනිෂ්ඨ විද්‍යාලයේ සඳලි නවෝද්‍යා දුවයි. ලග්මෑනියන් ගැල මුතුපටින් සරසන්නට මුතුසයා ජාත්‍රා කරන DSS සුපර් ස්පෝට් දනු ජාත්‍රාවේ එක් ගමන් වාරයක නිමාව සන්තුහන් කරන්නටයි මේ සූදානම පළමුවෙන්ම අති උණුසුම් තරඟ අවස්ථාවක් නැරඹීමට ඉඩ හසර සලසා දුන් හම්බන්තොට අබකලවැව කනිෂ්ඨ විද්‍යාලය හා හම්බන්තොට කැරෑදෙනිය කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පතිතුමන් ඇතුළු සිසු සිසුවියන්ටත් අපක්ෂපාතී විනිශ්චයක් ලබා දුන් ගෞරවනීය විනසුරු මඬුලටත් මාගේ හෘදයාංගම ස්තුතිය එමෙන්ම දැනුමයි වාසනාවයි තරඟ නිර්මාතෘ ප්‍රවීණ මාධ්‍යවේදී ආචාර්ය ගුණසේකර කේ පතිරණ මැතිතුන්ටත් DSI ආයතනයේ
කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් ආරාධිත අමුත්තන් ඇතුළුව පැමිණ සිටින ඔබ සියලුම දෙනාටත් මාගේ ස්තුතිය පුද කරන අතරම ජයග්‍රහණය ලැබූ හම්බන්තොට අබකලවව කනිෂ්ඨ විද්‍යාලයට මාගේ උණුසුම් සුභාශිංසන තවත් මුතු හොරක් සෑයාමේ අදහස පෙරතරිව අදට ඔබේ අලින්දෙන් සමකන්නම් මේ නිමවන්නේ DSI සුපර් ස්පොට් දනුමයි වාසනාවයි පාසල් මග ඔස්සේ යනින හැම තිස්සේ දුවන පනින අස්සේ සතුටු සිනා වැස්සේ අද සීයාගේ උපන්දිනේ අපි යන්න ඕනේ මේ මොකද මේ ඉස්කෝලේ සපත්තු පිටි ගලවන්න හිතෙන්නේ සනීපයි එකම රටක් එකම නමක් DSI සුපර් ස්පෝට් ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම පාසල් පාවහන් ලංගි